හරි යාළුවනේ ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ අයිඩිය මදුව කියන YouTube channel එකට. ඉතින් ඔයා වීඩියෝ එකට එනකොටම දකින්න ඇති ෆොටෝ කීපයක්. ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ වගේ ලස්සනට නම ටයිප් කරලා ඔයාට ලේසියෙන් ඉක්මනින්ම මේ වගේ ලස්සන ෆොටෝ එකක් හදාගන්න. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ හදාගන්නේ කියලා. ඉතින් ඔයාට මේ වගේ නෙමේ ඔයාට පුළුවන් 100ක් 200ක් වුණත් හදාගන්න. අපි බලමු කොහොමද මෙහෙම හදාගන්නේ කියලා. ඉතින් ඔයාට මතක් කරනවා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් එහා තියෙන notification එක අනිවාර්යෙන් on කරගන්න. notification එක on කරගත්තොත් තමයි මම ඊළඟට ලොතින් එන මෙන්න මේ වගේ ලස්සන වීඩියෝ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට notification එක හරහා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි වැඩි කතා කරන්න තුව අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ අපි වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කියන්න ඕනේ මම මෙතන හදන්නේ පොඩ්ඩයි. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකේ පොඩ්ඩක් හොයලා මේ වගේ ලස්සන ෆොටෝ ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාගේ WhatsApp එකේ DP ඒ වගේම Facebook වල Telegram වල ඕන එකකට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මෙහෙම හදන්නේ කියලා. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම ඔයාගේ ෆෝන් එකේ data on වෙලා තියෙන්න ඕනේ. ඉතින් data on වෙලා තියෙද්දි ඔයා යන්න ඕනේ ඔයා internet browser එක. ඉතින් මම නම් තෝරගන්නේ මෙන්න මේ Google Chrome කියන browser එක. ඉතින් ඔයාට මෙන්න මේ browser එක තෝරගන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ browser එක open කරගන්න ඕනේ. ඉතින් ඔයා ඉස්සල්ලාම browser එක open කරගත්තාම ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වගේ. ඉතින් ඔයාට පේනවා ඉතින් මෙන්න මෙතන තියෙනවා type කරන්න. ඉතින් මම මේ ගහන එක ඔයා හරියටම ගහන්න ඕනේ. ඉතින් මම මෙන්න මෙතන type කරන එකක්. ඉතින් ඔයා මෙතන type කරන්න ඕනි EPHOTO 360 කියලා type කරන්න. ටයිප් කරලා ඔයා මෙන්න මේක සර්ච් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේක සර්ච් කරගත්තාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ මෙන්න මේ වගේ රිසල්ට් එකක් එනවා. ඉතින් ඔයා මෙන්න මේ පළවෙනි රිසල්ට් එක උඩ මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරපු ගමන් ඔයා ඕපන් වෙන්නේ මෙන්න මේ වගේ පේජ් එකක්. ඉතින් අපිට ඕනෑ හදාගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ පේජ් එකට අස්සර ගිහිල්ලා. ඉතින් ඔයාට පුළුවන් ඔයාට මෙන්න මෙතන කැමති එකක් තෝරන්න. ඉතින් ඔයාට පුළුවන් මෙතන ඕන එකක් ඔයාට හොයලා හදාගන්න. ඉතින් මම දැන් මෙන්න මේක හදලා පෙන්නන්නම්. ළමෙක් මෙන්න මේ වීදුරුවේ නම ටයිප් කරනවා. ඉතින් ඔයා මෙන්න මේකට මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් මෙන්න එහෙම ක්ලික් කරපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන් මේක මෙන්න මේ වගේ ඕපන් වෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ටෙක්ස්ට් කියලා. ඉතින් ඔයා මෙන්න මෙතන ගහන්න ඕනේ ඔයාගේ නම. ඔයාගේ නම හරි කාගේ හරි නමක් ගහුවාම මේ වීදුරුවේ ලස්සනට අදිනවා. ඉතින් අපි බලමු කාගේ හරි නමක් ටයිප් කරලා. ඉතින් මගේ නම මම ටයිප් කරගන්නම්. හරි ඉතින් නම ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා go කියලා. ඉතින් මෙන්න මේකට එකපාරක් ක්ලික් කරන්න. ඉතින් එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ load වෙනවා. ඉතින් මෙන්න මේක load වෙනකන් ඉන්න. ඉතින් මෙහෙම load වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා type කරු නම තමයි මෙන්න මෙතන type වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ save කියන එක click කරන්න. ඉතින් මෙන්න මේ save කියන එක click කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ photo එක ඔයාගේ phone එකටම download කරගන්න මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ page එකේ පොඩ්ඩක් යටට ගිහිල්ලා ඔයාට අලුත් ඒවා හොයාගන්න. ඉතින් මේක ගොඩක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ photo එක මම දැන් පෙන්නන්නම් කොහොමද edit කරන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා background කියලා. ඉතින් background කියන්නේ මෙන්න මේ මූණු ටික කොහොමද එන්නේ කියලා. ඒ කියන්නේ මෙන්න මෙතන ඔයාට මොකද්ද type වෙන්න ඕනේ මූණ කියලා මෙන්න මෙතනින් පෙන්නන image එක. ඉතින් ඔයාට මෙන්න මේ කැමති එකක් දාලා ඔයාගේ නම type කරගන්න පුළුවන් ඉස්සලා වගේ මෙතන. ඊට පස්සේ නම type කරාට පස්සේ ඉස්සලා වගේම ඔයාට කරන් තියෙන්නේ මෙන්න මේ go කියන එක click කරන්න. ඒ click කරපු ගමන් මෙන්න මේ වගේ මේක load වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකත් මෙන්න මෙහෙම ඩවුන්ලෝඩ් කරගන්න.
ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඕනෑ හදාගන්න. ඉතින් මෙතන ගොඩක් ඩිසයින් තියෙනවා. ඉතින් ඔයාලට try කරලා හදන්න පුළුවන් ඕනම එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ වීඩියෝ අනිවාර්යෙන් වැදගත් වෙයි. ඉතින් වැදගත් වෙනවා අනිවාර්යෙන්ම like කරන්න. ඉතින් ඒ වගේම ඔයාගේ අදහස් අනිවාර්යෙන්ම comment කරන්න. ඉතින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් යාට notification එක අනිවාර්යෙන් on කරගන්න. ඉතින් ඕගොල්ලන්ට සුබ දවසක්.